දිය ජෙලි එහෙමත් නැත්නම් රොයල් ජෙලි කියලා කියන්නේ මීමැසි රැජින හා තරුණ කීටයන් පෝෂණය කිරීම සඳහා වැඩ කරන මීමැස්සන්ගේ හිස්වල ඇති ග්‍රන්ථි මගින් නිපදවන විශේෂ ක්‍රීම් සහිත ද්‍රාවණයකට. සාමාන්‍යයෙන් මේ රොයල් ජෙලි කියලා කියන ඒවා සියලුම මීමැසි කීටයන් පළමු දින දෙක තුන සඳහා අනුභව කිරීම කරනවා. ඒ වගේම අනාගත රැජින පමණක් ඇගේ මුළු ජීවිත කාලය පුරාම එය අනුභව කිරීම සිදු කරනවා. ඉතින් මේ විශේෂ ආහාර වේල තුළින් ඇයට සාමාන්‍ය කීටයෙකුගේ සිට දිගු කල් ජීවත් වන සාරවත් රැජිනක් බවට පරිවර්තනය කිරීම කරනවා. ප්‍රධාන වශයෙන් මේ රොයල් ජෙලි වල ප්‍රෝටීන්, විටමින්, ඛනිජ, මේද අම්ල, ප්‍රතිඔක්සිකාරක හා එන්සයිම වගේ පෝෂක යහමින් අන්තර්ගත වෙලා තියෙනවා. මේ හේතුව නිසාම සමහර පුද්ගලයින් රාජකීය ජෙලි ආහාරමය අතිරේකයක් ලෙස බහුලව භාවිතා කරනවලු. ඒ වගේම ඔවුන් විශ්වාස කරන්නේ මේ රාජකීය ජෙලි ආහාරයට ගැනීම තුළින් වැඩි ශක්තියක් සහ වඩා හොඳ මනෝභාවයක්, සමය සෞඛ්‍ය හා ප්‍රතිශක්තිකරණය ලබා ගන්න පුළුවන් කියලා. හැබැයි මේ රාජකීය ජෙලි අනුභවය නිසා මිනිසුන්ට ලබාගත හැකි ප්‍රතිලාභ පිළිබඳ විද්‍යාත්මක සාක්ෂි සීමිතයි. ඒ වගේම සමහර අයට මේවා හේතුවෙන් ආසාත්මිකතා පවා ඇති විය.